අද හවස මම ගෙදර යනකොටත් බත් එක බෙදලා මේස උඩින් තියලා තියේවි. හැබැයි මට අද වෙනකන් එක විනාඩියක් තිබුණා අහන්න අම්මගෙන්, අම්මේ අම්මට මහන්සිද කියලා. යාළුවෙක් ගෙදර ආපු වෙලාවට යාළුවට බත් එක බෙදලා දීලා ඕන තරම් මගේ අම්මා දන් කුඩ කන්නේ නැති. මොකද අද ඔයගොල්ලෝ ඇඳන් ඉන්න එක ඇඳුමකවත් පුතේ එක පැල්ලමක්වත් නැතුව ඇති. හැබැයි අම්මා අඳින ඇඳුම් වල පැල්ලම් ගණනාවක් ඇති. මෙතන ඉන්න සමහර දරුවෝ ඇති පුතේ, සමහර අම්මලා ඇති තාම සපත්තු දෙකක් දාපු නැති අම්මලා අද වෙනකන්. පුතේ අම්මගේ ඇස් වලින් වැටෙන සතුටු කඳුළු බලනවමයි කියලා හිතන්නේ ඒවා තමයි මේ ජීවිතේ තියෙන්න ඕනේ හීන. පුතේ අද වෙනකන් ඔය වචන සැර වුණා නම් අම්මගේ ඉස්සරහා අදින් පස්සේ වචන නවතින්නේ. මොකද මේ ජීවිතේ දිනනකන් අම්මා බලාගෙන ඉන්නෝ. ඔය වැසෙන කඳුළු වලින් කියන්නේ මම ජීවිතේ දවසක මගේ අම්මව දිනවනෝ කියලා. අර විශ්වවිද්‍යාල ගේට්ටුව ළඟට මගේ අම්මා එයි එක දවසක අම්මට තියෙන හොඳම ඇඳුම ඇඳගෙන. අද මේ මගේ ළඟ ඉන්න නරක යාළුවා මේ ජීවිතේ වැරදුනාට පස්සේ නෑ පුතේ, අර උදේ පාන්දර එනවා අර තැඹිලි ගෙඩිය කපාගෙන පරණ වතුර බෝතලයකට දාගෙන ඒ තැඹිලි වතුර ටික අරගෙන අම්මා එනවා පොලිසිය ගේට්ටුව ගාවට පුතාව බලන්. හිතන්න කූඩුව ඇතුලේ ඉන්න පුතාව. අද හිතනවා නම් අර බයික් එකේ රෝදය උස්සගෙන යන යාළුවගේ බයික් එකට නගින්න. පුතේ මේ වචන නෙවෙයි කියන්නේ. අද අම්මලා සිය ගණනක් පුතාලගේ පෙට්ටි පෙරලගෙන අඬනවා මළගෙවල් වල. මොකද කිසිම පිරිමි ළමයෙක්ගේ අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් කැමති නෑ නැහැදිච්ච කමට ගෙදරට කෙල්ලෙක් එක්කන් එනවට. අවුරුදු එකහමාරක් බැන්නා. තාත්තගෙන් කෑම එකක් ඉල්ලන්න කලින් මේ දුවට කෑම එකට කෑම දෙකක් ලැබුණේ. අද කන්න නෑ. අද කෑම එකක් ඉල්ලනකොට ආදරවන්තයාගෙන් ලැබුණේ කනේ පාරක්. අවුරුදු එකහමාරක් ගත වෙනකොට පුංචි දරුවෙකුත් හම්බ වෙලා. ඒ පුංචි දරුවට දෙන්න අද කිරි නෑ. කිරි පැකට් එකක් ගන්න සල්ලි නෑ. මතක් වෙනවා තාත්තා එකින් එකට කිරි පැකට් ගෙනල්ලා දුන්න විදිහ මේ දුවට. මොකද ඔබ ජීවිතේ දිනපු දවසට තාත්තා කවදාවත් කියන එකක් නෑ. පුතේ මට සරමක් ගෙනල්ලා දෙන්න කියලා. තාත්තා කවදාවත් ඉල්ලන එකක් නෑ. පුතේ මට ෂර්ට් එකක් අරන් දෙන්න කියලා. හැබැයි තාත්තා ආසයි එක දවසක මගේ දුව මේ ජීවිතේ ඉස්සරහටම ගිහිල්ලා ඉන්නව බලන්. මේ අඬපු කඳුළු අස්සෙන් මේ එක දරුවෙකුටවත් බන්ධනාගාරේ බිත්ති හතරක් ඇතුලේ අඬන්න වෙයි කියලායි. කවදාක්වත් නෑ. ඒ බිත්ති හතර ඇතුලේ අඬන මිනිස්සු කවුරුත් යාළුවන්ගේ නම් බිත්තිවල ලිව්වේ නෑ. කවුරුත් එකට බජව් දාපු, කවුරුත් එකට නරක වැඩ කරපු, සමාජයේ අසම්මතයි නීති විරෝධී කියලා කරපු වැඩ කරපු කාගේවත් නම් බන්ධනාගාර කූඩුව ඇතුලේ කවුරුත් ලිව්වේ නෑ. ලිව්වේ අම්මා දන්නවා මං කවුද කියලා.